සියලු දෙනාටම සුබ දවසක්. ඉතින් ඔන්න අද වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ අලුතෙන්ම ආපු ස්වයං රැකියාවක් සම්බන්ධව. ඉතින් මීට කලින් මම ස්වයං රැකියාව අරන් ඇවිත් තියෙනවා. ඉතින් මේ ස්වයං රැකියාව වලට ගොඩක් දෙනෙක්ට සම්බන්ධ වෙන්න අවස්ථාවක් ලැබුණේ නෑ. ඒ කියන්නේ Google form එකක් පුරවන්න දැම්මා. ඉතින් මේ ෆෝම් එක ෆිල් කරලා දාන කීප දෙනෙක්ට පමණයි ස්වයං රැකියාවට ජොයින් වෙන්න ලැබුණේ. ඉතින් ඔන්න මේ පාර ඔයාලට මේ විදිහට Google form කිසිම දෙයක් පුරවන්න අවශ්‍ය වෙන්නේ නෑ. ඉතින් ඔයාලට කරන්න තියෙන පොඩිම පොඩි දෙයයි. ඉතින් ඔයාලට පුළුවන් අපේ WhatsApp group එක තියෙනවා. WhatsApp group එකට join වෙන්න. ඉතින් WhatsApp group එකට join වෙලා ඔයාලට දැනට මට මේ ස්වයං රැකියා කට්ටිය බඳව ගන්නවා කියලා ආවා විතරයි. ඒ ආපු ගමන්ම තමයි ඔයාලට මම මෙන්න මේ වීඩියෝ එක අරන් ආවේ. ඉතින් ඔයාලා දැනට WhatsApp group එකට join වෙලා ඉන්න. එතනින් පස්සේ ඔයාලට මම මේ ස්වයං රැකියාවට අවශ්‍ය වෙන විස්තර ටික ඔක්කොම දාන්නම්. ඉතින් එන්නේ විස්තර ටික දැම්මට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ ස්වයං රැකියාවට සම්බන්ධ වෙන්න. ඉතින් මේක ඇත්තටම 1000කට වගේ චාන්ස් එකක් තියෙන ස්වයං රැකියාවක්. ඉතින් මෙන්න මේ ස්වයං රැකියාව තමයි පැන්සල් ඇසුරුම් කිරීමේ ස්වයං රැකියාව. ඒ කියන්නේ එක ස්වයං රැකියාවක් නෙමෙයි. ඉතින් මේක ආයතනයක් හරහා ස්වයං රැකියා කිහිපයක් ඔයාලට අරන් එන අවස්ථාවක්. ඉතින් කලින් මං එක ස්වයං රැකියාවක් සම්බන්ධ විතර අරන් ආවා. ඉතින් මේක ඇවිල්ලා රැකියා කීපයකම වේකන්සිස් ඇවිල්ලා තියෙනවා අලුතෙන්ම. ඉතින් පැන්සල් ඇසුරුම් කිරීම, පෑන් ඇසුරුම් කිරීම, මේ වගේම තමයි කඩදාසි බෑග්, ඒ වගේම ෆාමසි කවර හදන වේකන්සි. ඉතින් මෙන්න මේ වගේ වේකන්සි කිහිපයක් ඔයාලට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාලා අනිවාර්යෙන් WhatsApp group එකට සම්බන්ධ වෙන්න. මං පල්ලෙහා කමෙන්ට් කරන තැන ඔයාලට WhatsApp group එකේ link එක දාලා තියෙනවා. ඉතින් ඔයාලා කමෙන්ට් කරන තැනට ගියාට පස්සේ join වෙන්න පුළුවන් අපේ WhatsApp group එකට. ඉතින් WhatsApp group එකට join වෙලා ඔයාලට මම තව දවස් දෙක තුනකින් ඔයාලට මෙන්න මේ වේකන්සි එකට අදාළ මෙන්න මේ වේකන්සි ටිකට අදාළව ජොබ් එකට අදාළව ඩීටේල් ටික දානවා. ඔයාලට කිසිම ෆෝම් එකක් ෆිල් කරන්න දෙයක් නෑ. ඔයාලට තියෙන ඔයාලගේ නම, ගම, ලිපිනය, ඒ වගේම වයසත් එක්ක ඔයාලට දාන්න තියෙන මෙන්න මේ මම දාන ටෙම්ප්ලේට් එකක් දාන්නම්. ඉතින් ඒකට ඔයාලට ඇඩ් කරලා දාන්න තියෙන්නේ. ඉතින් එච්චරයි ඔයාලට කරන්න තියෙන්නේ. එන්නේ විස්තර ටික ෆිල් කරලා විස්තර ටික ඔයාලා දුන්නාට පස්සේ එතනින් එහාට කම්පැනි හරහා ඔයාලට ආන්සර් එකක් ලැබෙනවා. ඉතින් ඒක මම ග්‍රුප් එකට දාන්නම් ආන්සර් එකක් ආපු ගමන් ඔයාලට අනිවාර්යෙන්ම. ඉතින් මෙන්න මේ වගේ පොඩිම පොඩි දෙයක් තමයි ඔයාලට මෙන්න මේ ස්වයං රැකියාවට කරන්න තියෙන්නේ. ඉතින් ගොඩක් කට්ටිය මගෙන් අහන දෙයක් තමයි මේකට සල්ලි ගන්නවද කියලා. ඉතින් කිසිම රුපියලක්වත් ඔයාලට අය කරන්නේ නෑ. රෙජිස්ට්‍රේෂන් ෆී එකවත් ඔයාලගෙන් අය කරන්නේ නෑ මෙතනදී. ඒ වගේම තමයි රෙජිස්ට්‍රේෂන් ෆී එකක් කිසිම අය කිරීමක් නෑ. ඒ වගේම ඔයාලට මේ ස්වයං රැකියාවට බඳවා ගන්න. එහෙම නැත්නම් මේ ස්වයං රැකියාවේදී ඔයාලට භාණ්ඩ ටික ඔයාලගේ ගෙදරටම ලබා දෙන්න කිසිම මුදලක් අය කරන්නේ නෑ. ඒත් එක්කම ඔයාලගෙන් අවශ්‍ය අමුද්‍රව්‍ය ටික ගෙදරටම ගෙනත් දීලා ඒ අමුද්‍රව්‍ය ටික ආපහු මෙයාලා අරන් යනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ කියන දේ කරලා ඒ විදිහටම යවන්න විතරයි. ඉතින් ඔයාලට දවසකට රුපියල් තුන් හාරදාහක ආදායමකට යන්න පුළුවන්. මාසෙට හැටදාහක් හැත්තදාහක් අතර ආදායමකට යන්න පුළුවන් මෙන්න මේ ස්වයං රැකියාව හරහා නිවසේ සිටම. ඉතින් අනිවාර්යෙන් මෙන්න මේ ස්වයං රැකියාවට ජොයින් වෙන්න ඔයාලා WhatsApp group එකට ජොයින් වෙන්න ඕනේ. ඒ නිසා පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන WhatsApp group හරහා සම්බන්ධ වෙන්න. ඉතින් මෙන්න මේ ස්වයං රැකියාව පිළිබඳ සියලුම විස්තර ටික මම ඔයාලට WhatsApp group එකට දානවා. එහෙනම් ඉතින් හැමෝම ජොයින් වෙන්න. එහෙනම් ඉතින් හැමෝම YouTube channel එක subscribe කරලා bell icon එකත් ඕල් කරගෙනම like එකකුත් දාගෙන වීඩියෝ එකට එහෙනම් WhatsApp group එකට ජොයින් වෙන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.